1xBet ගිණුමක් සාදා ගන්න ආකාරය. 1xBet කියන්නේ ඔන්ලයින් ඔට්ටු ඇන්වීම් සිදු කරන ඇප් එකක්. මෙම ඇප් එක හරහා ඔබට විවිධ වර්ගයේ ක්‍රීඩා සඳහා ඔට්ටු ඇන්වීමට පුළුවන්. ඒ වගේම ගේම්ස් ගහලා මුදල් උපයන්නත් අවස්ථා තියෙනවා. තමන්ගේ ෆෝන් එකේ 1xBet app එක නැති අයට ඕනෑම බ්‍රවුසර් එකකින් මෙම ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ස්ක්‍රීන් එකේ ඔබට ලොගින් සහ රෙජිස්ට්‍රේෂන් කියලා ඔප්ෂන් දෙකක් බලා ගන්න පුළුවන් වෙයි. ඔබ රෙජිස්ට්‍රේෂන් කියන ඔප්ෂන් එකට යන්න. ඊට පස්සේ මෙතන දීලා තියෙන ඔප්ෂන් කීපයක්. ඔබ මෙතන තියෙන N1 click කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඒක එහෙම්මම තියෙයි. ප්‍රොමෝ කෝඩ් බොක්ස් එකට PK99 කියලා විතරක් ලියන්න. එවිට අපේ ගිණුම ඉතා ඉක්මනින් සත්‍යාපනය වී අපට මිලියන ගණනින් මුදල් උපයා ගැනීමට හැකි වෙයි. ඔබට බෝනස් එකක් ලැබෙනවා ඇත. මෙම ප්‍රොමෝ කෝඩ් එක විශේෂ VIP promo code එකක් වන නිසා මෙම ප්‍රොමෝ කෝඩ් එක ප්‍රොමෝ කෝඩ් ෆීල්ඩ් එකට ඇතුළත් කිරීමට අමතක නොකරන්න. ප්‍රොමෝ කෝඩ් එක ඇතුළත් කළ පසු පහත හිස් කොටුව සලකුණු කරන්න. ඉන්පසු රෙජිස්ටර් බොත්තම ක්ලික් කරන්න. රොබෝ සත්‍යාපනයක් අවශ්‍ය නම් ඒ සාර්ථකව සම්පූර්ණ කරන්න. බලන්න ඔබට හැඳුනුම්පතක් සහ මුරපදයක් ලබා දී ඇත. මෙම හැඳුනුම්පත සහ මුරපදය තිරරුවක් ගැනීමට හෝ පිටපත් කිරීමට වග බලා ගන්න. ඉන්පසු next බොත්තම ක්ලික් කරන්න. දුටුවාද? ගිණුම විවෘත කර ඇත.